අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Apple iPhone XS Max එක ගැන. ඉතින් ඔයා මෙන්න මේ Apple iPhone XS Max එක මිලදී ගන්න ඉන්නවා නම් එහෙම අද මේ ගැනත් තියෙන වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මේ ස්මාර්ට්ෆෝන් එක තව අවුරුදු කීයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්ද? එතකොට 2023ට ගැලපෙනවද? එතකොට මේකට අප්ඩේට්ස් එනවද? එතකොට මේක ගේමින් වලට ටාගට් කරන්න පුළුවන්ද? මේකේ කැමරා එක මොන වගේද? ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි ලයිෆ් එක කොච්චර වෙලාවක් තියෙනවද? මේ ෆෝන් එක ගැන හැමදේම ඔයාලට අද මෙන්න මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ එක දිගටම එකතුලා ඉන්න. එතකොට ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධයෙන් ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ ලයික් එකක් දාලා තියාගන්න. එතකොට තමයි මේ වීඩියෝ තවත් කෙනෙක්ට රීච් වෙන්නේ. එහෙනම් පටන් ගමු අද වීඩියෝ එක. මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙන්නේ 2018 අවුරුද්දේ සැප්තැම්බර් වල. එතකොට මේ විදිහ අවුරුදු 5ක් විතර මේ ස්මාර්ට්ෆෝන් එක පරණයි. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එක එළියට එන්නේ 4G device එකක් විදිහට. මුලින්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන body and design ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන්නේ X series වල ආපු design එකම තමයි. iPhone S එක සහ SS කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකටම වැඩිය මේ ස්මාර්ට්ෆෝන් එක ලොකු වෙනවා. ඕවරෝල් බලද්දී මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් ලොකු ස්මාර්ට්ෆෝන් එකක්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ ඩිස්ප්ලේ එක මේගොල්ලෝ කෝනින් ගොරිල්ලා ග්ලාස් වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ බෑක් සයිඩ් එකත් මේගොල්ලෝ කෝනින් ගොරිල්ලා ග්ලාස් වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම ස්ටේන්ලස් ස්ටීල් ෆ්‍රේම් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. විශේෂයෙන්ම තමයි මේකේ අයන් ස්ට්‍රේන් ප්‍රොටෙක්ෂන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් X එක එතකොට SS එක මේ ස්මාර්ට්ෆෝන් දෙකේත් ආවේ මෙන්න මේ ප්‍රොටෙක්ෂන් එකම තමයි. ඉතින් ඩිසයින් එක එතකොට මේකේ තියෙන ප්‍රොටෙක්ෂන් ඒ වගේම තමයි මේකේ ඉන්හෑන්ඩ් ෆීල් එක මේ හැමදේම ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. හැබැයි ටිකක් ලොකු ස්මාර්ට්ෆෝන් එකක් හින්දා අපිට මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරද්දී ගොඩක්ම හොඳට ෆීල් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් විතර අන්කම්ෆර්ටබල් කියන්නත් පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එක. මොකද ඒ තරමටම මේ ෆෝන් එක ලොකුයි. ඉතින් හුරු නැති කෙනෙක්ට එකපාර සෙල්ෆියක් එම ගහන්න ගියොත් එම ටිකක් අමාරුයි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් සෙල්ෆියක් එම ගන්න. ඉතින් ෆෝන් එක අරගෙන කාලයක් පාවිච්චි කරද්දී නම් ෆෝන් එකට නිකම්ම හුරු වෙනවා. ඉතින් ඒ අරින්න එකපාරට මේ ෆෝන් එක අරන් පාවිච්චි කරන කෙනෙක්ට මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම ලොකු ස්මාර්ට්ෆෝන් එකක් විදිහට තමයි ෆීල් වෙන්නේ. X එක එතකොට XS එක වගේ නම් සාමාන්‍යයෙන් අතට ගොඩක්ම පහසුයි පාවිච්චි කරන්න. ඒ කියන්නේ අපිට තනි අතකින් වගේ grip කරගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි XS Max එක එහෙම නෙමෙයි. ලොකු ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ඒ වගේම තමයි මේකේ weight එක සම්බන්ධයෙන් කතා කරද්දී ග්‍රෑම් 208ක් වගේ තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ලොකු weight එකකුත් තියෙනවා. ඉතින් කොහොම නමුත් ඔයා මේක පාවිච්චි කරන අරගෙන කාලයක් යූස් කරාට පස්සේ ඔයාලට මේ ප්‍රශ්න කිසිම දෙයක් නැති වෙනවා. පොඩි වැඩකට තියෙන්නේ සාමාන්‍යයෙන් එක අතකින් හැම මේ ස්මාර්ට්ෆෝන් එක හැන්ඩල් කරන්න ටිකක් අමාරුයි. ඒ වගේම තමයි IP68 water and dust resistant certificate එකක් හම්බෙලා තියෙනවා. හැබැයි මේක හම්බුනාට ෂුවර් කරන්න අමාරුයි මේ ෆෝන් එකට හරියටම වතුර යනවද නැද්ද කියන එක. මොකද දැන් මාකට් එකේ ගොඩක් මේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ සෙකන්ඩ් හෑන්ඩ් ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් නිව් නම් එන්නෙම නැහැ. ඉතින් ඒ හින්දා මේක මොකක් හරි රිපෙයාර් එකකට ගැලෙව්වොත් එහෙම මේ සීල් එක අයින් වෙලා යනවා. ඉතින් ඒ හින්දා හරියටම ෂුවර් කරන්න අමාරුයි නේ ගන්න ස්මාර්ට්ෆෝන් එක මොකක් හරි රිපෙයාර් එකකට ගලවලා තියෙනවද නැත්නම් මොකුත්ම කරලා නැද්ද කියලා. ඉතින් ඒ හින්දා මිලදී ගත්තොත් අනිවාර්යයෙන්ම වතුරට නම් දාන්න යන්න එපා. මොකද මේ ප්‍රොටෙක්ෂන් එක මේ වෙද්දි තියෙනවද නැද්ද කියන්න අමාරුයි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බොඩි එක සම්බන්ධයෙන් කතා කරද්දී කතා කරන්න තියෙන්නේ. ඉතින් දැන් බලමු මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක මොන වගේ එකක්ද කියලා. ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන අඟල් 5ක Super Retina OLED පැනල් එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එක අපිට HDR10 බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Dolby Vision බලා ගන්න පුළුවන්. ඒ වගේම 625ක brightness nits level එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි Full HD වලට වැඩිය ටිකක් ලොකු resolution එකක් බලා ගන්න පුළුවන්. ඉතින් resolution එක හරියටම කිව්වොත් එහම 1242ට 2688 කියන resolution එක තමයි තියෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකෙත් අපිට 3D touch ඒ වගේම තමයි true tone මේ වගේ features උත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන colors ඒ වගේම තමයි HDR ඒ වගේම brightness level එක dynamic range එක මේ හැමදේම ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ෆෝන් එක මං කිව්වා ලොකුයි ස්මාර්ට්ෆෝන් එකක් කියලා. ඉතින් ඒකට ප්‍රධානම හේතුව වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක. මොකද අඟල් 6.5ක ලොකු ඩිස්ප්ලේ එකක් මේකේ තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ඩීප් බ්ලැක් එකක්. ඒ කියන්නේ මේකේ ඩාර්ක් මෝඩ් එකේ මොන් කරාම ගොඩක්ම ඩීප් බ්ලැක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කලර් එක පැත්තෙන්. ඉතින් ඕවරෝල් ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මාරම ක්වොලිටි එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේක. ඉතින් සාමාන්‍යයෙන් වීඩියෝස් බලන්න, ෆිල්ම්ස් බලන්න, එන්ටර්ටේන්මන්ට් වලට ගොඩක්ම බර කෙනෙක්ට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගත්තට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම ගේමින් වලට ටාගට් කරනවා නම් මේ ෆෝන් එකේ තියෙන්නේ ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එකක්. මොකද ඩිස්ප්ලේ සයිස් එක හිටන් ලොකු හින්දා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. දැන් බලමු මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන software update සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන platform එක ගැන. OS එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක රිලීස් වෙද්දී එන්නේ iOS 12. හැබැයි මේ විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එක iOS 17.1.1 වෙනකම්ම අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේ ළඟදී ආපු
අප්ඩේට් එකත් මේ ෆෝන් එකට හම්බෙලා තියෙනවා. ඉතින් මේ ෆෝන් රිලීස් වෙලා දැන් ගොඩක් කල්, ඒ කියන්නේ අවුරුදු 5ක් විතර වෙනවා. ඉතින් ඒ තාමත් මේකේ ලේටස්ට්ම අප්ඩේට් එකක් තියෙනවා කියන්නේ ඇත්තටම හොඳයි. ඉතින් Apple ලගේ අප්ඩේට් ගැන නම් ආයෙ කතා කරන්න දෙයක් නැහැ. මොකද ගොඩක් කාලයක් යනකම් ෆෝන් එකට අප්ඩේට් එකක් දෙනවා ඒගොල්ලෝ. මොකද අවුරුද්දකට රිලීස් කරන්නේ එක සීරීස් එකක් ඉඳලා. ඉතින් UI එක එහෙම ගොඩක්ම ස්මූත් කියන්න පුළුවන්. ඉතින් iOS 16, 17 මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක්ම ස්මූත්ලි රන් වෙනවා බලා ගන්නත් පුළුවන්. ගොඩක් කාලයක් රිලීස් වෙච්ච ස්මාර්ට්ෆෝන් එකක්ත්, ඒ කියන්නේ දැන් අවුරුදු 5ක් විතර පරණ ස්මාර්ට්ෆෝන් එකක්ත් මේ ළඟදී රිලීස් වුණ iOS 17 ගොඩක්ම ස්මූත්ලි රන් වෙනවා කියන්නේ ආයෙ ගැන කතා දෙයක් නැහැ. iOS 17 ඕනනම් අප්ඩේට් එයි මේ ස්මාර්ට්ෆෝන් එකට. iOS 18 මේ ස්මාර්ට්ෆෝන් එකට එයිද කියන්නම් හරියටම ෂුවර් කරන්න අමාරුයි. මොකද අලුතෙන් 15 සීරීස් එකත් එළියට ආපු හින්දා. ඉතින් සාමාන්‍යයෙන් iOS 18 එන්න ගොඩදුරට සම්භාවිතාවයක් තියෙනවා. හැබැයි ඒක ලොකටම ෂුවර් කරන්න අමාරුයි. ඉතින් X එකට නම් මේ විදිහ අප්ඩේට් නතර වෙලා තියෙන්නේ කොහොමත්. SS එකටත් ආවා. හැබැයි ලබන අවුරුද්ද ඉඳලා නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේකටත් iOS 18 එයිද කියන්නම් හරියටම ෂුවර් කරන්න අමාරුයි. iOS 18 ආවේ නැතත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තව අවුරුදු 5ක් විතර යනකම් උනත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ලේටස්ට්ම අප්ඩේට් එක තාමත් තියෙන හින්දා. ඉතින් 2023 පාවිච්චියට මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට මේ ෆෝන් එක තාමත් රෙකමන්ඩ් කිරීමේ හැකියාව තියෙනවා. මේ අවුරුද්දට සහ තව අවුරුදු 3ක් 4ක් යනකම් උනත් මේ ෆෝන් එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඩිස්ප්ලේ එක, එතකොට මේකේ තියෙන බැටරි එක, මේ වගේ රිපෙයාරින් පැත්තේ මොකක් හරි අවුලක් આવොත් තමයි නැත්තම් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක මේ තියෙන අප්ඩේට් එකත් එක්ක අවුරුදු 5ක් විතර යනකම් උනත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන චිප්සෙට් එක වෙන්නේ Apple A12 Bionic 7nm චිප්සෙට් එක. ඒ වගේම තමයි Hexa 4 CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Apple GPU එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ කෝස් 4ක් බලා ගන්නත් පුළුවන් වෙනවා. කොහොම සම්බන්ධයෙන් කතා කරද්දී ඒ දවස්වල ආපු ගොඩක්ම හොඳ චිප්සෙට් එකක් තමයි මේ චිප්සෙට් එක 2018 අවුරුද්දේ ආපු. ඉතින් 2018 විතරක් නෙමෙයි අදටත් කිසිම ප්‍රශ්නයක් නැහැ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance වල. තාමත් App Store එකේ තියෙන ඕනම ගේම් එකක්, ඕනම app එකක් කිසිම අවුලක් නැතුව මේ ස්මාර්ට්ෆෝන් එකේ රන් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් high end games පවා මේ ෆෝන් එකේ තාමත් රන් කරන්න පුළුවන් ගොඩක්ම ස්මූත්ලි. ඉතින් high end games නම් ප්ලේ කරන්න පුළුවන් වුණාට graphics ටිකක් එහා මෙහා කරලා තමයි ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ. හැම ගේම් එකේම නෙමෙයි. ඉතින් overall හැම ගේම් එකක්ම හැම app එකක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එකේ තාමත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගේමින් වලට ටාගට් කරන්න පුළුවන්ද කියලා හෙවොත් එහෙම පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් high end games play කරනවා නම් සමහරක් විට medium settings වල වගේ තමයි අපිට play කරන්න පුළුවන් වෙන්නේ. සමහරක් game නම් high graphics වල වගේත් අපිට play කරන්න පුළුවන්. ඉතින් ඒක game එකෙන් game එකට වෙනස් වෙනවා. ඉතින් overall ගේමින් වලට නම් අවුලක් නැහැ මේ ස්මාර්ට්ෆෝන් එක. performance මාරම හොඳයි. ඉතින් multitasking වලට ඒ කියන්නේ app 5ක් 6ක් මේ ස්මාර්ට්ෆෝන් එකේ රන් කරන්න පුළුවන් එකපාර. ඒ වගේම තමයි අපේ daily task රන් කරන්න, social media පාවිච්චි කරන්න, මේ වගේ ඕනම වැඩකට මේ ස්මාර්ට්ෆෝන් එක තාමත් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මේකේ තාමත් අපිට heavy task රන් කරන්න, video editing, ඒ වගේම gaming වලට පවා මේ ස්මාර්ට්ෆෝන් එක තාමත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා performance සම්බන්ධයෙන් ලොකටම හිතන්න දෙයක් නැහැ. ඉතින් මේකේ තියෙන RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ version අපිට 3ක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී 4GB RAM එකක් එක්ක 64GB storage එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 4GB RAM එකක් එක්ක 256GB storage එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 4GB RAM එකක් එක්ක 512GB storage එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතෙන්දී ලංකාවේ නම් ගොඩක් දුරට තියෙන්නේ 4GB RAM එකත් එක්ක 64GB storage එකයි 256GB storage එකයි. 512GB storage එක නම් ලංකාවට import කරනවාද කියන්න හරියටම ෂුවර් කරන්න අමාරුයි. ඉතින් RAM එක සම්බන්ධයෙන් කතා කරද්දිත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද Apple ස්මාර්ට්ෆෝන් වල RAM customization එක ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක අපිට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ කැමරා දෙකක් තියෙනවා. මෙතෙන්දී මෙගාපික්සල් 12ක මේන් කැමරා එකක් බලා ගන්න පුළුවන්. මේකට OIS සපෝට් කරනවා. ඒ වගේම තමයි මෙගාපික්සල් 12ක ටෙලිෆොටෝ ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකටත් OIS සපෝට් කරනවා. ඒ වගේම තමයි මේකෙන් අපිට 2x දක්වා zoom කිරීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකෙන් අපිට 4K videos 60 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ස්ටීරියෝ සවුන්ඩ්ස් එක්ක, ඒ වගේම HDR එක්ක. ඉතින් ෆෝන් එකේ තියෙන කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී ගොඩක්ම ඉක්මනින් අපිට ෆොටෝ එකක් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම හොඳ වීඩියෝස් වලට, සාමාන්‍යයෙන් ඔයා vlog කරනවා නම්, YouTube channel එකක් වගේ කරනවා නම්, වීඩියෝ වලට ගොඩක්ම ටාගට් කරනවා නම් ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක ගත්තට කිසිම අවුලක් නැහැ. ඉතින් ගොඩක්ම natural photos අපිට මේ ෆෝන් එකෙන් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් low light photos වල නම් ලොකු quality එකක් නැහැ. සාමාන්‍ය normal මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් කැමරා UI එක සම්බන්ධයෙන් කතා කරද්දී ගොඩක්ම smooth අපිට හොරු පුරුදු UI එක තමයි මේ ෆෝන් එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා සාමාන්‍යයෙන් කැමරා එක විතරම focus කරලා මේ ෆෝන් එක ගන්නවා නම් එහෙම මම නම් කියන්නේ මීට වැඩිය හොඳ choice එකක් තියෙනවා. ඒ තමයි Pixel 3 XL එක. ඉතින් ඒකේ මීට වැඩිය ගොඩක්
ගොඩක්ම හොඳ මට්ටමක කැමරා එකක් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් ෆොටෝස් වලට කැමරා එක සම්බන්ධයෙන් ටාගට් කරලා මේ ෆෝන් එක ගන්නවා නම් මම කියන්නේ මේක ගන්න එපා. ඔයාලට පුළුවන් නම් Pixel 3 XL එකට යන්න බලන්න. ඉතින් ඔයා සාමාන්‍ය වීඩියෝස් වලට ගොඩම බර කෙනෙක් නම් ඔයාලට මෙතෙන්දී iPhone XS Max එකට යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන selfie කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ මෙගාපික්සල් 7ක් කැමරා එකක්. ඉතින් මේ කැමරා එකෙනුත් අපිට 1080p 60 fps දක්වා වීඩියෝස් රෙකෝඩ් කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඒත් එක්කම තමයි මේ ෆෝන් එකේ තියෙන සවුන්ඩ්ස් ගැන කතා කරද්දී අපිට මේකේ ස්ටීරියෝ ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි 3.5 mm ඔඩියෝ පෝට් එකත් මේ ෆෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේකේ විතරක් නෙමෙයි 7 එකකින් උඩ ආපු හැම ස්මාර්ට්ෆෝන් එකකම මෙන්න මේ පෝට් එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ පෝට් එක නෑ කියන්නේ ඇත්තටම ටිකක් අපරාධයක් කියලා හිතෙන. මොකද අපිට 3.5 mm ඉයර්ෆෝන් එකක් කනෙක්ට් කරන්න බෑ. ඉතින් ඒ වෙනුවට අපිට ලයිට්නින් කේබල් එකක් තියෙන ඉයර්ෆෝන් එකක් මේ ෆෝන් එකට ප්ලග් කිරීමේ හැකියාව තියෙනවා. නැත්නම් අපිට එයාපොඩ් එකක් කනෙක්ට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් වලින් තමයි අපිට මේ ෆෝන් එකෙන් සවුන්ඩ් අවුට්පුට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එකම තමයි මේ ෆෝන් එකේ තියෙන සිකියුරිටි සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ Face ID. ඉතින් ගොඩාක් ඉක්මනින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක අන්ලොක් කිරීමේ හැකියාව තියෙනවා මේ Face ID එක හින්දා. ඒ වගේම අන්තිමට ගොඩාක්ම දෙනෙක් බලන දේ තමයි මේ ෆෝන් එකේ තියෙන බැටරි එක. ඉතින් බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ mAh 3174ක බැටරි එකක්. ඉතින් මේ බැටරි charge කරගන්න මේගොල්ලෝ 15 watt fast charging speed එකකුත් දීලා තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් පැයක් තුළදී අපිට බින් විතර 100% දක්වා ෆුල් charge කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී අපි මේ ස්මාර්ට්ෆෝන් එක normal use කරොත් එහෙම දවසක් විතර මේ ෆෝන් එකේ බැටරි එක තියාගන්න පුළුවන්. ඒ කියන්නේ පැය 6ක වගේ screen on time එකක් තියාගෙන තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එක charge එකකින් තියාගන්න පුළුවන් වෙන්නේ. බැටරි health එක 100%ක් තියෙනවා නම් විතරයි ඒත්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් heavy use කරොත් එහෙම දවසට දෙපාරක් විතර charge කරගන්න සිද්ධ වෙයි. ඉතින් normally අදගත්තොත් එහෙම සාමාන්‍ය හොඳ බැටරි එකක් ෆෝන් එකේ තියෙනවා නම් එහෙම දවසට එකපාරක් charge කරගත්තොත් ඇති වෙයි මේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ෆෝන් එක ගනිද්දී අනිවාර්යෙන් බැටරි හෙල්ත් එක බලලා ගන්න. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධයෙන් කතා කරන්න තිබ්බේ. ඉතින් මිලදී ගන්නවා නම් අපිට කලර්ස් කීපයකින් මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ තමයි ස්ප්ලැෂ් ග්‍රේ, සිල්වර්, ගෝල්ඩ්. ඉතින් මෙන්න මේ කලර්ස් තුනෙන්ම අපිට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් මොකද හිතන්නේ ඔයාලා මෙන්න මේ Apple iPhone XS Max එක ගැන? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන්න මතක් කරන්න එපා. ඉතින් සමහරවිට ඔයාලා මෙන්න මේ Apple iPhone XS Max එක මේ විදිහට යූස් කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් එහෙනම් ඔයාගේ user experience එක මොන වගේද කියලා අනෙක්කට දැනගන්න අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන්න මතක් කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එක ගැන ඔයාලට මොනවා හරි දෙයක් දැනගන්නත් තියෙනවා නම් එහෙම ඒ දේවලුත් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන්න මතක් කරන්න එපා. මම අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දෙන්නම්. ඉතින් එහෙනම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවෙකුත් මේ දවස්වල මේ ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න ඉන්නවා නම් එහෙම එයාට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් ඔයා අපේ channel එක වීඩියෝ බලන්නේ පළවෙනි පාටන් එහෙම අපේ channel එක කතා කරන්නේ මේ වගේ ස්මාර්ට්ෆෝන් වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස්. ඉතින් ආ channel එකට ගියොත් එහෙම ඔයාලට මේ වගේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් කරපු වීඩියෝස් වලට ගොඩක් බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් Android phone ගැන ඒ වගේම Apple ස්මාර්ට්ෆෝන් ගැන අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් ගැන ලංකාවේ මුවිද්දී අපිට අඩුවට මිලදී ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් ගැන මේ හැම ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධයෙන්ම දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රෙස්ටිං කෙනෙක් නම් එහෙම ඔයාලට අපේ channel එකෙන් දාන වීඩියෝස් ගොඩක් අදගත්තේ. ඉතින් එහෙනම් මොකද කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම channel subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.